මගේ යාළුවනේ මගේ ටිකාරි YouTube channel එකට ඔයගොල්ලන්ව පිළිගන්නවා. ඉතින් අද ගෙනාවා ස්වීට් ලෙනි පැකේජ් එකක්. මේක මල් ආසන්න පැල දෙකකුත් තවත් එක් ලොකු පැලයකුත් තියෙන්නේ. ඒ පැල සියල්ල කට් කරගන්න පුළුවන්. කට් මුල් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අත හුරු කරගන්න වුණොත් ඔයාට අලුතින් වගාවක් ආරම්භ කරන කෙනෙකුට මේ වර්ගය හොඳයි. මොකද බෝ කරගන්නත් පහසුයි. ඉතින් කට් මුලුත් ඇවිල්ලා තියෙන හින්දා. ඉතින් ස්වීට් ලෙනි කියන්නේ ලස්සනම ලස්සන ඇහැට ප්‍රිය ලා රෝස පාට මලක් තියෙන වර්ගයක්. ඉතින් මං ඔයාට ඒ මල වෙනම ගෙනාවා. මෙන්න මේ වගේ. මේක ලොකු වෙනවා මීට වඩා මල. මෙන්න මේ වගේ ලස්සන රෝස පාටක් තියෙන්නේ. මේකෙන් මං කලිනුත් පැල පැකේජස් දැම්මා. ඉතින් ඊට අමතරවත් පැල විකුණුනා. ඉතින් තවත් පැල කීපයක් තියෙනවා. ඉතින් මං මේ ඔයගොල්ලන්ට මේ පැල තුන වෙනම ගෙනාවේ පැකේජ් එකක් විදියට. ඔයාට ඉතින් මේ පැල තුන ඕනේ නම් රුපියල් 1800ක් වැනි මුදලකට ඔයාට ගන්න පුළුවන්. ඉතින් ලොකු පැල මේවා හොඳින් නිරෝගීව හැදුණු. බලන්න ලොකුයි, ගොඩක් ලොකුයි පැල. අඩියකට කිට්ටු වෙන්න තියෙනවා මේකත්. අඟල් 10ක් විතර. මේකත් ලොකු පැලයක්. හොඳින් කට් මුල් තියෙන. ඔයගොල්ලන්ට හරිම වාසි මේ පැකේජ් එක. මොකද පැල බෝ කරගන්න පුළුවන් හොඳින්ම. ඒ තුන් පාරක් විතර කට් කරන්න පුළුවන් සමහර ඒවා. ඒ කියන්නේ එක පාරක් කට් කරලා ඉඳලා ආයි මුල් ඇදෙනකොටම ආයිම කට් කරගන්න. එතකොට ඔයාට ඉක්මනට ඉක්මනට මේක පැල බෝ කරගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ පැකේජ් එක ඕන නම් මට කෝල් එකක් දෙන්න. එහෙම නැත්නම් WhatsApp message එකක් දාන්න. ඉතින් මෙන්න මේ පැල තුන තමයි ඔයාලට දෙන්නේ. ගිහින් එන්නම් යාළුවනේ. එහෙනම් සුබ දවසක්.